මේ ළමයා සිගරට් එහෙම බොනවද? ගමක ළමයා සිගරට් කටේ තියන්නේ නෑ. ඉඳලා හිටලා එකක් දෙකක් බොනවා. ඒ කියන්නේ සිගරට් බොන දරුවෙක්. එහෙම බොන්නේ නෑ. ඔය ගුලියක් හොයගන්න බැරි වුණොත් බොනවා. කියන්නේ ගුලිත් කනවද? ඔහෙම කන්නේ නෑ. ඔය ගංජා ටිකක් හොයගන්න බැරි වුණොත් ගුලියක් කනවා. එතකොට ගංජාත් ගහනවද? එහෙම ගහන්නේ නෑ. ඔය කසිප්පු ටිකක් හොයගන්න බැරි වුණොත් ගංජා ටිකක් ගහනවා. එතකොට කසිප්පුත් බොනවද? එහෙම බොන්නේ නෑ. ඔය පාරේ යන ගෑණියක් සෙට් කරගන්න බැරි වුණොත් හිතේ අමාරුවට ටිකක් බොනවා. ඒ කියන්නේ කපු මහත්තයෝ බඩුකාරයෙක් එක්කන් ආවේ? එහෙම ගහන්නේ නෑ. ඔය ලොල්ලෙක් හොයගන්න බැරි වුණොත් තමයි. මුගේ අම්මට යකෝ දුවපියව්. මේ ළමයා සිගරට් එහෙම බොනවද? ගමක ළමයා සිගරට් කටේ තියන්නේ නෑ. ඉඳලා හිටලා එකක් දෙකක් බොනවා. ඒ කියන්නේ සිගරට් බොන දරුවෙක්. එහෙම බොන්නේ නෑ. ඔය ගුලියක් හොයගන්න බැරි වුණොත් බොනවා. කියන්නේ ගුලිත් කනවද? ඔහෙම කන්නේ නෑ. ඔය ගංජා ටිකක් හොයගන්න බැරි වුණොත් ගුලියක් කනවා. එතකොට ගංජාත් ගහනවද? එහෙම ගහන්නේ නෑ. ඔය කසිප්පු ටිකක් හොයගන්න බැරි වුණොත් ගංජා ටිකක් ගහනවා. එතකොට කසිප්පුත් බොනවද? එහෙම බොන්නේ නෑ. ඔය පාරේ යන ගෑණියක් සෙට් කරගන්න බැරි වුණොත් හිතේ අමාරුවට ටිකක් බොනවා. ඒ කියන්නේ කපු මහත්තයෝ බඩුකාරයෙක් එක්කන් ආවේ? එහෙම ගහන්නේ නෑ. ඔය ලොල්ලෙක් හොයගන්න බැරි වුණොත් තමයි. මුගේ අම්මට යකෝ දුවපියව්.